පොපතල් හාරලා මහන්සි වෙලා නිදාගන්නෙත් නැතුව මාලිගාවක් හැදුවාම මුන් ඇවිත් TNT දාලා ඔක්කොම කුඩු කරනවා. මගේ ඩයමන්ඩ් ටිකත් හොරු අරන්. මුන්ට මේක සෙල්ලමක් වුණාට මට ජීවිතේ බං. Ah shit, here we go again. මම ග්‍රෝව් ස්ට්‍රීට් එකේ බොසා. ඒත් මේ ලංකාවේ එකා චීට් කෝඩ් ගහලා මාව වාහනේ එක්කම කන්දෙන් පල්ලෙහාට පන්නනවා. අන්තිමට වාහනේ පිපිරිලා මම ඉස්පිරිතාලේ. ආයෙම එනකොට මගේ වෙපන් ටිකත් නෑ. සද්ද කරන්න එපා. පැය භාගයක් තනකොළ අස්සේ බඩ ගානවා. චිකන් ඩිනර් එකක් කන්න. එකපාරට මුගේ අම්මා කෝල් එකක් අරන්. පිං එක 900ට ගියා. වාහනකින් ඇවිත් මාව හැප්පුවා බං. මම ග්‍රීසියේ දෙවිවරු ඔක්කොම මරපු එකා. ඒත් ලොකු බොස් කෙනෙක් ආවම මූ බය වෙලා කීබෝඩ් එකේ බටන් ඔක්කොම එකපාර ඔබනවා. මම කරකැවිලා ගිහින් බිම වැටෙනවා. මගේ පුතා දැක්කනම් මට වහ කන්න වෙන්නේ බං. මම SAS කාණ්ඩයේ කෙනෙක්, බය නෑ. ඒත් මේ ලංකාවේ එකාට පිස්සු. මං මිෂන් එකේ අන්තිම ටාස්ක් එකට ආවම ඊ ගන්ස් බ්ලේසින් ගිහින් මැරෙනවා. මට ආයේ මුල ඉඳන්ම මිෂන් එක ගහන්න වෙනවා බං. මේක මහ වදයක් කොයි.